පුරුදු පරිදි ඔයගොල්ලෝ හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නා මගේ YouTube channel එකට. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඒ වගේම මම වීඩියෝ එකක් දාපු ගමන් බලන්න පුළුවන් bell icon එකක් click කරලා තියාගන්න. අද මම මේ වීඩියෝ එක අරගෙන ආවේ short note ගහන හැටි ඔයාලට කියලා දෙන්න. short note ගහන එක ගැනත් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි කොහොමද මේ short note එකක් හදාගන්නේ කියන එක. ඒ ගැන අපි කතා කරද්දී මුලින්ම කරන්න ඕනේ ඔයාලගේ ඒ විෂයට අදාළ යම්කිසි පාඩමක් තෝරගෙන ඔයාලට පුළුවන් මේ පාඩමේ ඔයාලට අවශ්‍යමයි සැලකෙන කොටස් ටික වෙනම කටුකොලයක් අරගෙන ලියා ගන්න. ඒ විදිහට ලියාගත්තු කරුණු ටික ඕගොල්ලෝ පාට A4 කොළ භාවිතා කරලා ඒ කරුණු ටික ඒ පාට A4 කොළ වල ලියා ගන්න. පාට A4 කොළ මම භාවිතා කරන්න කිව්වේ නිකම්ම සුදු පාට A4 කොළ එකක් තියෙනවට වඩා පාටින් A4 කොළ භාවිතා කරාම අපිට ගොඩක් ආසාවෙන් මේ දේවල් භාවිතා කරන්න පුළුවන් වෙන හින්දා මේ කරුණු ටික පාට A4 කොළ වල ලියද්දි නිකම්ම සටහනක් විදිහට ලියනවට වඩා ඕගොල්ලන්ට පුළුවන් වගුවක් රූප සටහනක් ඒ වගේම රුක් සටහනක් ප්‍රස්තාර මේ වගේ දේවල් භාවිතා කරමින් ඔයාලට පුළුවන් මේ ෂෝට් නෝට් එක හදාගන්න. රූප සටහන් ගැන කතා කරද්දී ඔයාලට පුළුවන් ඔයාලගේ ඒ පාඩමට අදාළව යම්කිසි ඡේදයක් කියවගෙන යද්දී ඔයාලට යම්කිසි හිතේ රූපයක් ලැබෙනවා නම් අන්න ඒ පාඩමට අදාළ වන ඒ රූපය අර හදාගත්තු ෂෝට් නෝට් එකේ ඇඳලා තියන්න පුළුවන්. උදාහරණයක් ගත්තොත් එහෙම 10 වසරේ ඉතිහාසයේ පොතේ තියෙනවා ශ්‍රී ලංකාවේ ජනාවාස වීම කියන පාඩම යටතේ ශ්‍රී ලංකාවේ ප්‍රාග් ඓතිහාසික යුගයට අයත් මානව අවශේෂ හම්බ වෙලා තියෙනවා බදුල්ලට නුදුරු රාවණා ඇල්ල ගල් ගුහාවෙන්. එතකොට ඒ රාවණා ඇල්ල ගල් ගුහාවෙන් හම්බ වෙලා තියෙනවා දෙකට බෙදෙනසේ සිදුරු විදින ලද මිනිස් හිස් කබලක්. එතකොට මේ දෙකට බෙදෙනසේ සිදුරු විදින ලද මිනිස් හිස් කබලේ එක පැත්තක් ගුරුගල් ආලේප කරලා තියෙනවා කියලා කියනවා. ඒ වගේම තමයි මේ හිස් කබලේ ඉදිරියට නිරලා ආපු කොටස් ටික සුමට කරලා තියෙනවා කියලා තමයි සඳහන් වෙන්නේ. එතකොට මේ කියන කරුණ ඕගොල්ලන්ට පුළුවන් ඔයාලා හදාගත්තු අර පාට A4 කොළ භාවිතා කරමින් හදාගත්තු ෂෝට් නෝට් එකේ ඇඳලා දක්වන්න. ඒ කියන්නේ ඔයාලට පුළුවන් ඒ කියපු හිස් කබල ඒ ෂෝට් නෝට් එකේ ඇඳ ගන්න. ඒ හිස් කබල අපිට සාමාන්‍ය ලස්සනට ඕනිත් නෑ Tamanට මතක තියෙන විදිහට යම් කිසි විදිහකට ඇඳගෙන මැදින් බෙදෙනසේ සිදුරු විදලා තියෙනවා කියලා ඔයාලට සිදුරු කියලා නම් කරන්න පුළුවන්. ඒ වගේම ඒ හිස් කබලේ එක පැත්තක ගුරුගල් ආලේප කරලා තියෙනවා කියලා මං කිව්වා. එතකොට ඔයාලට පුළුවන් මේ ඇඳගත්තු රූපේ එක පැත්තක ගුරුගල් ආලේප කරලා ඊතලයක් ගහලා ලියන්න පුළුවන් ගුරුගල් ආලේප කර තිබීම කියලා. එතකොට මේ කියන කරුණු ඉතිහාසයේ විෂයයට පමණක් නොවේ. ඔයාලගේ අනෙකුත් විෂයන් වලටත් ගොඩක් වැදගත් වෙනවා. ඕගලන්ට පුළුවන් ඒ පාඩමට අදාළව යම්කිසි චිත්‍රයක් හදාගන්න. එතකොට මේ කියපු චිත්‍රය දිහා බැලුවාම ඔයාලට ඒ අදාළ කරුණ ඒ අවස්ථාවේදීම මතකෙට එනවා. ඒ නිසා මේ දේවලුත් කරලා බලන්න. ඒ වගේම තමයි මං කිව්වා මේ පාට A4 කොළ ගන්න කියලා. එතකොට මේ පාට A4 කොළ ගණේදී නිකම්ම A4 කොළ ටික අරගෙන පොතක් විදිහට හදනවට වඩා මම කියන්නේ ඔයාලට ගොඩාක් වටින දෙයක් තමයි ඔයාලට පුළුවන් ඒ තෝරාගත්තු A4 පාට A4 sheet විවිධ හැඩයන් වලට කපා ගන්න. තරු වලට මල් ඒ වගේම සමචතුරාශ්‍ර ඍජුකෝණාශ්‍ර වෘත්තාකාර විදිහට මේ පාට A4 sheet ටික කපා ගත්තට පස්සේ ඔයාලගේ අර තෝරාගත්තු ෂෝට් නෝට් ඒ වගේම රූප සටහන් ඒ වගේම වගු ප්‍රස්තාර ඒ වගේම රුක් සටහන් මේ වගේ දේවල් ටික ඒ විවිධ හැඩවල වලට කපාගත්තු A4 sheet වල ලියනවා නම් ඔයාලට ගොඩාක් වැදගත් වෙයි කියලා මං හිතනවා. ඒ වගේම තමයි මේ හදාගත්තු ෂෝට් නෝට් ටික නිකන් පැත්තක දාලා ඉන්නවට වඩා ඕගලන්ට පුළුවන් ගමනක් බිමනක් යද්දි උනත් බස්සේ යද්දි උනත් බස්යක් කෙනෙක්න් හෝල්ට් එකට වෙලා ඉන්නකොට උනත් ඒ වගේම නිින්දට යන්න ඇඳට යද්දි උනත් ඔයාලට ෂොට් එකක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් ගෙදරදී ඔයාලගේ
ඇස නිරන්තරයෙන්ම ගැටෙන ස්ථානික වුණත් මේ වගේ ෂෝට් නෝට් අලව ගන්න. උදාහරණයක් විදිහට ඔයාලගේ පොත් මේසෙ ඉස්සරහා ඔයාලට මේ විදිහට ලස්සනට ෂෝට් නෝට් එකක් හදලා ඇලෙවුවොත් එහෙම නිරන්තරයෙන් මේ දේවල් ඔයාලට මතක් වෙනවා. ඒ නිසා අමුතුවෙන්ම එක්සෑම් එකක් ළඟ වෙද්දී පොත පාඩම් කරන්න ඕන වෙන එකක් නැහැ කියලා මම දන්න කරුණක්. ඒ හින්දා ඔයාලත් මේ දේවල් කරලා බලන්න. ඉතිහාසය ඒ වගේම භූගෝලය වගේ විෂයන් කරන අයට ගැටලුවක් තමයි මේ සිතියම් කියන ගැටලුව. මේ සිතියම් ගැටලුවටත් විසඳුමක් විදිහට ඔයගොල්ලන්ට පුළුවන් බුක් ෂොප් එකකට ගිහින් ලංක සිතියම් ලෝක සිතියම් වගේ ලංක සිතියම් ලෝක සිතියම් අරගෙන ඇවිල්ලා ඔයාලට පුළුවන් අර මේ A4 කොලයක් අරගෙන ඉස්සරහා මුල් පිටු විදිහට දාලා මගේ සිතියම් පොත කියලා ලියලා පොතක් විදිහට මේ සිතියම් ටික හදාගන්න පුළුවන්. එතකොට මේ හදාගත්තු සිතියම් පොතේ ඕගොල්ලන්ගේ පාඩම් වලට අදාළව එන ස්ථාන එහෙම නැත්නම් ඔයාලට එක්සෑම් වලට ලකුණු කරන්න එන නිශ්චිත ස්ථාන ටික ඔයාලට පුළුවන් ඒ සිතියම් වල ලකුණු කරන්න. එතකොට එක්සෑම් එක ළඟ වෙද්දී උනත් ඔයාලා අමුතුවෙන්ම බය වෙන්න දෙයක් නැහැ ඔයාලට සිතියම් බැහැයි කියලා. ඔයාලා විසින්ම නිර්මාණය කරගත්තු ඒ සිතියම් පොත බැලීමෙන් ඔයාලට නිරන්තරයෙන් ඒ සිතියම් පොත බැලීමෙන් ඔයාලට සිතියම් ප්‍රශ්නයටත් විසඳුමක් විදිහට ඒ දේ සුදුසුයි කියලා මම හිතනවා. ඒ නිසා තව දෙයක් තමයි ඔයාලා මේ හදාගත්ත ෂෝට් නෝට් වල පාඩපෑම් භාවිතා කරන්නත් පුළුවන්. පාඩපෑම් ඒ වගේ පාඩපෑම් ඊට පස්සේ ඔය බුක් ෂොප් වල තියනවා දිලිසෙන පෑන් එහෙම. එතකොට ඒ දේවලුත් අරගෙන මේ ෂෝට් නෝට් එක හදා ගන්නවා නම් ගොඩක් සුදුසුයි කියලා මම හිතනවා. මේ හදාගත්ත ෂෝට් නෝට් ටික පැත්තක දාලා තියන්න නෙවෙයි ඔයාලා නිරන්තරයෙන්ම මේ ෂෝට් නෝට් බලන්න ඕනි. එතකොට මං හිතනවා එක්සෑම් එකක් කිට්ටුවේදී ඔයාලා අමුතුවෙන්ම පෙළපොත් කියව ඉන්න ඕනේ නැහැ. එතකොට ඔයාලා ඊටමත් නිර්මාණාත්මක විදිහට හදාගත්තු මේ ෂෝට් නෝට් ටික බැලුවහම ඔයාලට විභාගයට සාර්ථකව මුහුණ දීලා හොඳ ලකුණු ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන් කියලා මම හිතනවා. ඒ නිසා මේ දේවල් කරලා බලන්න. ඒ වගේම ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක බලලා ඔයාලගේ අදහස් පහලින් comment කරන්න. එහෙනම් අලුත් දවසකින් තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම.